සුප්‍රකට කතාවක අප්‍රකට අක්මුල් සොයා සූ ක්‍රියේෂන්. සතාට සිව්පාවට ගහට කොළට ආදරය කරන ඔබ වෙනුවෙන්. ඒ වගේමයි ඓතිහාසික තතුවිත්ති තොරතුරු සොයා බලමින් එකතු කරමින් අනාගත මතු පරම්පරාව වෙනුවෙන් සංරක්ෂණය කරන්නා වූ ඔබ වෙනුවෙන් අපූර්ව වීඩියෝවක් ගේන්නට කියලා තමයි අද දවසේ අපි සූදානම් වෙන්නේ. මම මේ රැඳිලා ඉන්නේ සබරගමුව පළාතේ කෑගල්ල දිස්ත්‍රික්කයටත් මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයටත් සීමාමායිම් වන වචනේ පරිසමාප්තාර්ථයෙන්ම අලගෙඩියක හැඩයගත්ත අලගල්ල දැවන්ත ගිරිශිකරය පාමුල. ලෝතර බුදුරජාණන් වහන්සේ තුන්වන ශ්‍රී ලංකා ගමනේදී සමන් ගිරිහි වම් සිරිපතුල් වහන්සේ සටහන් කරන්නට පූර්වතුව අලගල්ල ගිරිශිකරයට වැඩි බවත් එහි සිරිපතුල සටහන් කරන්නට යාමේදී මේ දැවන්ත පර්වතයේ විවුලුම් කෑ බවත් ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. ජනප්‍රවාදයේ කෙසේ වුවත් ඉහළ කෝට්ටේ දුම්රිය නැවතුම්පලේ සිට අලගල්ල ගිරි මුදුනට ඇති උසත් නල්ලතන්නේ සිට සමන්ගිරට ඇති උසත් එක සමානයි. මේ ගිරිහිස මුදුනේ පූජා ගලනමින් කොටසක් පිහිටා තිබෙනවා. එහි සිරිපතුලක ලාංඡනයක්ද සටහන් කර ඇති බව කන්ද තරණය කරන ඔබට දැක ගන්නට ලැබෙනවා. මේ සෑම දෙයකින්ම මනාවට පැහැදිලි වන්නේ කාලයේ වැලිතලාව මතින් වැසී ගිය අපූර්ව බෞද්ධ ඉතිහාසයක තතුවිත්ති මේ සුන්දර අලගල්ලේ සැඟව ඇති බවයි. මම මේ රැඳිලා ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 322ක් උසින් පිහිටි ඉහළ කෝට්ටේ දුම්රිය නැවතුම් වලට ආසන්නයේ මියනැල්ල සුන්දර ලස්සන පරිසරය. මේ පරිසර පද්ධතිය පිළිබඳව සබහාදහම පිළිබඳව කතා කරන විට හරි අපූර්ව දර්ශන තමයි මේ ස්ථානයේ අපිට දර්ශනය වෙන්නේ. එහා කෙළවරේ හරි අපූර්වට පෙනෙන්නේ බතලේකල. සුදු අධිරාජ්‍යවාදය මේ හැඳින්වුවේ බයිබල් රොක් කියලා. බයිබලයක හැඩය තියෙන නිසාම ඔවුන් මේකට බයිබල් රොක් කියලා නම තියන්නට ඇති. කොහොමුණක් කන්ද උඩරට මිනිස්සුන්ගේ පුංචි සීගිරිය. ඒකත් එහා කෙළවරින් හරි අපූර්වට දර්ශනය වෙන්නේ සරදියල්ගේ හිතවිලි. පුතුආකාර. ඒ වගේම දෙවනගල. ඒ වගේම කියන්නට ඕන කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ කන්ද උඩරට සුදු අධිරාජ්‍යවාදීන් ආක්‍රමණය කරන වෙලාවේ ඔවුන්ට බොහෝ තර්ජනයක් වුණා. බලන ඉතිහාසගත වෙච්ච බලන බලකොටුව සහ බලන කපෝල තමයි මේ සුන්දර පරිසර පද්ධතියේ මේ ආකාරයෙන් අපූර්වතම දර්ශනය වෙන්නේ. අලගල්ල දුර්ගය හරහා 1867 වර්ෂය වන විට ඉංග්‍රීසි ජාතිකයන් ඔවුන්ගේ වැවිලි නිෂ්පාදන කන්ද උඩරට සිට කොළඹට ගෙන යාම සඳහා දුම්රිය මාර්ගය සකස් කර හමාර කරනවා. ඔවුන් අලගල්ල කන්දේ තිරස් අතට කැපුමක් යොදා ඒ මත ඉදිකරන ලද මේ මාර්ගය ඉතාමත් පටු වගේම අවදානම්. මියනැල්ල දුර්ගය හරහා දුම්රිය මඟ සකස් කිරීමේදී විවිධ බාධකවලට මුහුණ දෙන්නට ඔවුන්ට සිද්ධ වුණා. අසල වනාන්තරයේ සිට එකවරම කඩා පනින කොටියෙකු මාර්ගය ඉදිකරන කම්කරුවන් ටැහැගෙන යාම නිසා කම්කරුවන් විශාල ලෙස අඩු වුණා. ඇතමුන් මේ වැඩේ අතහැර පණ බේරාගෙන ගියා. හැබැයි ජනප්‍රවාදයට අනුව මේ කොටියෙකු නොවන බවත් දුම්රිය මාර්ගයේ ඉදිකිරීමට විරුද්ධ වුණු අලගල්ල ප්‍රදේශයේ භාරව සිටිය රාජ්‍ය ප්‍රභූවරයෙකු යකදෙරුක සමග එක්ව එවන ලද පිල්ලයක් බවත් සඳහන්. ප්‍රදේශයට ඇදහෙළෙන වර්ෂාවත් ඒ වැස්සත් එක්ක පස්කඳු කඩාන වැටීමත් නිසා කන්ද උඩරට දුම්රිය මාර්ගය අවදානම් තත්ත්වයට පත් වුණා. ඔන්න ඔය අවදානමත් එක්ක සිදුවන හරි අපූර්ව සිදුවීමක් අලලා අපේ මේ සිංහල භාෂාවට හරි අපූර්ව කියමනක් එකතු වෙනවා. කතාව මෙහෙමයි. ඔය දුම්රිය මඟ හදලා දවසක් රැක කෝච්චියක් යද්දී මෙන්න මේ අලගල්ල දුර්ගයේදී පීලි පැනලා අනතුරට ලක් වෙනවා. කෝච්චියේ තිබුණු ආහාර ද්‍රව්‍ය ඒ අතර තිබුණු හාල් මිටි පෙරලිලා ගිහින් ඒවා හැරිලා පස් මඩ එක්ක එකතු වුණා. මේ ආරංචි වුණු වයසක බවලත් උදවිය නැත්තම් ආච්චිලා මේ හාල් එතනම ගරලා එක්කාසු කළා. මේකට උදව් කරන්නට යන පොඩි හැයොන්ගෙන් කොහෙද යන්නේ ඇසු විට ඔවුන් කීවේලු ආච්චිට හාල් ගරන්නට යනවයි කියලා. ඉතින් ඔන්න ඔය කියමන අපේ භාෂාවට එකතු වුණේ ඔන්න ඔහොමයි කියලා තමයි ඉතිහාසය හාරලා බලද්දී අපට දැක ගන්නට පුළුවන් වෙන්නේ. අලගල්ල ගිරිශිකරය මුදුනෙන් පළවෙනි හුස්ම පොද අරගෙන ගහට කොළට සතාට සීපාවට සිත සලසමින් වලගොඩ ගම්මානයේ කුඹුල් කෙත්තතු සස්ත්‍රීක කරගෙන මා ඔයට ගලා බසින මේ තමයි අලගල්ලේ අපූර්ව සුන්දර නිර්මාණය. මියනැල්ල
ඉංග්‍රීසි ජාතිකයන්ට කන්ද උඩරට දුම්රිය මාර්ගයේ සකස් කිරීමේදී මේ හරහා කඩා හැලෙන ඊයන්නැල්ල මහත් ඉසරදයක් බවට පත් වුණා. ඒ නිසාම ඔවුන්ගේ අරමුණු සාක්ෂාත් කර ගැනීම සඳහා එතෙක් තනි දිය කදම්බයක්සේ කඩා හැරුණු සුන්දර මීයන් ඇලි දිය කොමලිය කඳු මැදියෙන් දෙපොළු කර ඔවුන්ගේ අරමුණු ඉටු කර ගැනීමේ අසාර්ථක උත්සාහයක යෙදුණා. මේ මනාවට පසක් වන්නේ පසු කාලීනව. ඒ කියන්නේ 1912 වර්ෂය වන විට අලගල්ල දුම්රිය උමන් මාර්ගයේ ඉදිකිරීමයි. උපන්දා ඉඳලම සුපුරුදු සුකුමාල හුවතල් මනස්කාන්ත ලීලාවෙන් ඇදවැටුණු නොයදල් මීයන් ඇලි කොමලියගේ මුල් සුන්දරත්වය අපට අහිමි වන්නේ ඉංග්‍රීසි ජාතිකයන්ගේ අදූරදර්ශී ක්‍රියාකලාපය නිසා වෙයි. මේ තමයි කන්ද උඩරට දුම්රිය ගමන් මාර්ගයේ දිගින් දෙවෙනි ස්ථානයේ හිමි වන අලගල්ල දුම්රිය උමන් මාර්ගය. හරියටම කියනවා නම් දිගින් අඩි 1307කට මේ උමන් මාර්ගයේ උරුමකම් කියනවා. පස්වන උමග යටිවල් දෙනිය නැවතුම්පලට ඔබ්බෙනුත් හයවන උමග මාකේල් වල නැවතුමට පසුවත් හමු වෙනවා. මේ දෙක අතර තමයි 5A බින්ගය අපට හමු වන්නේ. අලගල්ල කන්දහරහා දුම්රිය උමන් මාර්ගයේ ඉදිකිරීමේ භාරදූර කාර්යයේ භාරව කටයුතු කරන්නේ ෆෙබ්‍රික් ෆේලි ඉංජිනේරුවරයයි. සුප්‍රකට අලගල්ල සුන්දර පරිසර පද්ධතිය තුල සැඟවුණු තවත් අප්‍රකට කතාවක් ඉතිහාසයේ සඳහන් වෙනවා. වර්ෂ 1707 සිට 1739 සමයේ මහනුවර රජකම් කළ වීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රජුගේ හිතවතුක මාර්ගයෙන් රාජ්‍ය පාලනයට සම්බන්ධ වන පෙදෝ ගැස්කන්ගේ සහ ප්‍රමිලා සමාජ අසම්මත ආදර කතාව නිසාවෙන්ම ලෙව්කේ දිසාවගේ කේලමක් නිසා දස්කොන් උලතියා මරන්නට රජු නියෝග කරනවා. පසුව රජතුමාට සැලවුණු පරිදි සූර්යගොඩ උන්වහන්සේගේ මෙහෙයවීමෙන් තමයි දස්කොන්ට එරෙහි කුමන්ත්‍රණය ලෙව්කේ රාළ විසින් ක්‍රියාත්මක කරන්නේ. මේ ලෙසට නිරපරාධයේ දස්කොන් මැරුව නිසාවෙන් පශ්චාත්තාපයට පත්වන රජතුමා සූර්යගොඩ උන්වහන්සේගේ හිසගසා මරා දමන්නටත් ලෙව්කේ රාළ මාකේල්වල ගමේ පොල්ගස් ගොඩ ගෙදර හිර කර තබන්නටත් කටයුතු කරූ බව ඉතිහාසයේ සඳහන් වෙනවා. සූර්යගොඩ උන්වහන්සේ මරා දැමුවාට පසුව සූර්යගොඩ විහාරයේ සිටිය සාමණේර හිමිවරු සීසී කැඩ විසිරී යනවා. ඉතින් මේ විහාරයේ වැඩ වාසය කළ වැලිවිට සරණංකර හාමුදුරුවෝ මේ දඬුවම ලැබූ ලෙව්කේ රාළගෙන් බලාවතාරය නම් වූ පාලි ව්‍යාකරණ ග්‍රන්ථයේ නාමකණ්ඩ කොටස ඉගෙන ගැනීමට ඔහු ළඟට එනවා. මොකද ලෙව්කේ රාළ කියන්නේ පාලි භාෂාව පිළිබඳව මනා හසල දැනුමක් තිබුණු කන්ද උඩරට තවත් ප්‍රතාපවත් චරිතයක්. ඒ කෙසේද සඳහන් කරනවා නම් ඒ කාලේ ලෙව්කේ රාළ හැඳින්වුවේ විහාර රාළහාමි යන අනුවර්තන නාමයෙනි. මේ විදිහට පාලි ඉගෙන ගන්නට ආව වැලිවිට සරණංකර හාමුදුරුවෝ ලැබුම්ගත් ලෙන තමයි අද අපි දකින මේ සංඝරාජ ලෙන. ඉතිහාසයේ මිහිදුම් වලාවෙන් වැසී ගිය හිරු උදාවෙන් ආලෝකමත් වන පුරාවෘත්තයන් තුල මනස්කාන්ත දසුන් අපගේ හදවත් තුලට ගෙන එන්නේ අපූර්ව සිසිලසක්. එවන් වූ සෞන්දර්යාත්මක සොබහදහමේ ආශ්චර්ය දුටුව සුනිල් සරත් පෙරේරා ප්‍රවීණ ගීපද රචකයාණන් විසින් රචනා කරන ලද එලේ මහා ගහන්ධාරවයන්න් පණ්ඩිත් අමරදේවයන්ගේ හඬට මුසුණු ඔබ මා සමග අතිනත ගන්නා දවස මේ මහා කන්ද බැලුවා හිඳ ගම සිරස ගීතයට පදනම වැටෙන්නේද මේ සොබහදහමේ අපූර්වතම නිර්මාණය නිසාවෙන්මයි. අතිනත ගන්නා දවස මේ මහා කන්ද බැලුවා හිඳ ගම සිරස ඔබමා අත්හැර වෙනරක විගස මහා කන්ද බැලුවා පොරැකින් මදස
පොවයි පාළුව ලුහුබනින කිරලා හනා වැටේ නොතුරු රහස අද උතුරාවන් දමයි මතකයේ සුවඳ තවමත් මා සිතට දැනේ ඔබ මා සමග අතිනත ගන්නා දවස මේ මහා කන්ද බැලුවා හිඳ ගම සිරස ඔබ අතර වෙන නුවරක පිය විගස මේ මහා කන්ද බැලුවා ඔරහින් මදස මෙවන් වැදගත් තොරතුරු නැරඹීම සඳහා සූක්‍රියේෂන් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.